ඇපල් පයි එකට අපිට ඕන වෙනවා ෂෝට් කස්ට් පේස්ට්‍රි එක. ඒක ඇපල් පයි විතරක් නෙමෙයි ඕනම පයි එකක් සේවරි පයි එකක් හරි ස්වීට් පයි එකක් හරි හදන්න එකම පේස්ට්‍රි එක තමයි අපි පාවිච්චි කරන්නේ. ඒක හදන එක හරිම ලේසි. ඒක ෆ්ලේකි විදිහට ගන්න එකම රහස තමයි අයිස් කෝල් බටර්. මේක හොඳටම ෆ්‍රිජ් එකේ තිබුණා ගල් වගේ තියෙන්න ඕනේ බටර්. බටර් ස්ටික් දෙකයි. බටර් ස්ටික් දෙකක් කියන්නේ ග්‍රෑම් වලින් නම් 225යි. පිටි කෝප්ප දෙකමාරයි. සාමාන්‍ය පාන් පිටි all purpose flour එක. ඒකෙන් පිටි කෝප්ප දෙකමාරක් කියන්නේ ග්‍රෑම් වලින් ගත්තොත් 330ක් විතර. අපිට මේ මම නම් සාමාන්‍ය salted butter පාවිච්චි කරන්නේ. ඒ හින්දා මේකේ salt තියෙනවා. ඒ වුණාට unsalted ගන්නන ලුණු ටිකක් වැඩියෙන් දාන්න ඕනේ. salted butter එකටත් අපි ලුණු චුට්ටක් ඒක ඉතින් අපි අතින් පොඩි පින්ච් එකක් දානවා. මොකද මේකේ salt තියෙන හින්දා. සාමාන්‍ය sweet pastries වලට sweet pies වලට සමහර අය මේකට සීනි චුට්ටක් දානවා. crust එකට මම නම් සීනි දාන්නේ නැහැ. මොකද දැන් apple pie එකේ මොනවාද මැද්දේ තියෙන filling එකේ සීනි තියෙනවනේ. එහෙනම් අපිට සීනි අවශ්‍ය නැහැ. අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේක හොඳට මෙහෙම mix කරගෙන මේ butter ටික cut කරන්න ඕනේ පොඩියට. මොකද butter එකේ cut කරලා තමයි අපි මේකට mix කරන්නේ. ඒ වගේම මේ butter දාන්නේ දිය කරලා නෙමෙයිනේ. ඒ හින්දා අපි මෙහෙම චූටියට කට් කරගන්න ඕනේ. කට් කරගෙන මේක ඇඟිලි තුඩු වලින් තමයි වර්ක් කරන්න ඕනේ මේ පිටි එකයි බටර් එකත් එක්ක. මේ බටර් ටික අපි කට් කර මේකට දාලා මේක ෆුඩ් ප්‍රොසෙසර් එකෙත් කරන්න පුළුවන්. ඒකට හරියම ඉක්මන්. නමුත් හැබැයි ඕවර් බීට් කරන්න බෑ. ටක් දාලා ෆුඩ් ප්‍රොසෙසර් එකට දාලා පිටි ටිකයි බටර් ටිකයි එකට හොඳටම සීතල වෙච්ච බටර් ටිකයි දාලා ඒකත් හැබැයි ෆුඩ් ප්‍රොසෙසර් එකට දැම්මම මේ විදිහට බටර් කට් කරලා තමයි දාන්නේ. වෙන කිසිම ෂෝට්නින් එකක් මම නම් පාවිච්චි කරන්නේ නැහැ. එතකොට ඉතින් රසත් නැහැ, ගුණත් නැහැ. ඕල් බටර් වලින් හැදුවම තමයි ඉතින් මේකේ තියෙන රහයි ඔක්කොම නියම ක්වොලිටි එක පයි එකත් හරිම රසයි. තියෙන්නේ මේකටම ඇපල් ෆිලින් එකක් නැතුව අපිට චිකන් ෆිලින් එකක් දාලා කරන්න පුළුවන්. දැන් මේක වැඩ කරනකොට යූස් කරන්නේ මේ ෆින්ගර් ටිප්ස් විතරයි. මේක දාගෙන මෙහෙම අනන්නේ ඇඟිලි තුඩු වලින්. මේක අපි මෙන්න මෙහෙම කලවම් කරනවා. බටර් එක චුට අතින් කඩ කලවම් කරලා මේක බ්‍රෙඩ් ක්‍රම්ස් ගානට ගන්න ඕනේ. ඒක තමයි මේකේ හරියටම කරගන්න ඕන දේ. දැන් මේ විනාඩි 5ක් විතර මේ මික්ස් කරාට පස්සේ අතින් දැන් තියෙන මේ ටෙක්ස්චර් එක මෙහෙම අතින් ගුලි කරාම මේ පේනන්නේ මෙහෙම ගුලියක් වෙනවා. ඒ ප්‍රමාණය ඇති. දැන් ඊට පස්සේ අපි මේකට අයිස් වතුර ඇඩ් කරන්න ඕන. හොඳට සීතල අයිස් වතුර. මම අයිස් වතුර වලට අයිස් කැට ටිකකුත් දැම්මා. මේකෙන් හරියටම බැලුවොත් මේස හැඳි 5ක් විතර යනවා. මේක ඕන මම 3ක් දැම්මා. දාලා අනන්නේ මික්ස් කරනවා විතරයි. මේක මේ ඩෝ එක නීට් කරන්නේ නැහැ. මම හැඳි 3ක් දැම්මා. තවද අල්ලනවා. 6ක් විතර අල්ලයි. අපි අර පැටිස් හදනකොට අයිස් වතුරෙන්නේ අනන්නේ. එතකොට තමයි අර හොඳට පැටිස් එකේ ෂේප් එක තිබිලා එන්නේ නැත්තම් වෙන්නේ ඒක පැටිස් එක බේක් කරලා ඉවරනකොට ඇද වෙනවා. හරි දැන් ඔක මික්ස් කරගත්තා. ඇනුවේ නෑ. හොඳට මික්ස් කරගත්තා. දැන් ඒක අපි ඊට පස්සේ බෝඩ් එක උඩට දා ගන්නවා. දාගෙන මේක කොටස් දෙකකට වෙන් කරන්න ඕනේ. පේස්ට්‍රි එකට. ටිකකින් මෙන්න සමාන කොටස් දෙකකට වගේ වෙන් කරලා පයි එකේ උඩටයි යටටයි ගන්න දෙක. මේක මේ මෙහෙම තිබුණාම මේ ක්‍රම් වගේ තිබ්බහම තමයි පයි එක බේක් කරාම අර ෆ්ලේකි ගතිය එන්නේ. දැන් මේක නිකම්ම පිටි මෝලියක් වගේ තිබ්බහම ඒ ගතිය අපිට ගන්න බෑ. ඊට පස්සේ මේක කොහොම ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ. අපි මේක ප්ලාස්ටික් රැප් එකක වෙනම ඔතලා මෙහෙම එක කොටසක් මෙහෙම තියලා ඒ කොටස
අපි ඔතනවා. ඊට පස්සේ අනිත් කොටස ඒ විදිහටම ප්ලාස්ටික් රැප් එකට දාලා ෂේප් එක එන විදිහට ඔතලා ෆ්‍රිජ් එකේ පැයක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් මේක ඉතින් දවස් ගාණක් තියන්නත් පුළුවන් තියෙන වෙලාවට හදලා තිබ්බහම ඊට පස්සේ කැමති ෆිලින් එකක් දාලා පයි එක හදන්න පුළුවන් සේවරි එකක් නම් chicken white sauce ෆිලින් එකක් හරි දැන් මම මේක හදලා තියලා මැද්දේ ඇපල් ටික සුද්ධ කරලා ඇපල් ෆිලින් එක හදන්න යන්නේ මම සාමාන්‍යයෙන් මම දැන් මේක හරි ෂේප් එක හැදුවා හදලා දැන් මම මේක ෆ්‍රිජ් එකකින් තියනවා ඒක අයින් කරමු මම පාවිච්චි කරන්නේ නිකන් normal red apple එක මේකට රසයි green apple use කරා නම් Granny Smith green apple එක ඒකේ crunchy ගතිය තියෙනවා තියෙන ඕනම crunchy apple එකක් මේකට ගැලපෙනවා apple කපලා apple රාත්තල් වලින් කිව්වොත් රාත්තල් දෙකක් තුනක් වගේ පාවිච්චි කරලා මේකේ පයි එක මැද්ද ෆිල් වෙන ගානට මම කපලේ උනාට පස්සේ කීයක් එක්වද කියලා කියන්න ඒ ප්‍රමාණය අපි ෆිලින් එක හදලා තමයි දාන්නේ දැන් අපි ඇපල් ටික සුද්ධ කරලා කපමු දැන් අපි සුද්ධ කරගත්ත ඇපල් ටික මෙතන ඇපල් ගෙඩි 7ක් තියෙනවා ඒක මෙහෙම මැද්ද අයින් කරලා පොඩියට කපා ගන්න ඕනේ ඒ කපාගෙන ස්ලයිස් කරගෙන ඒකට කුරුඳු කුඩු ටිකක් ඒක ඉතින් තමන්ගේ රසය අනුව මේ සිනමන් පවුඩර් එකෙන් චුට්ටක් මම නම් එච්චර සිනමන් වලට ආස නැහැ. ඒ හින්දා මම දාන්නේ ටිකයි. මේ හැඳි භාගයක් විතර තේ හැඳි භාගයක් විතර දාලා මේ ඇපලුයි සිනමනුයි හොඳට එකට යනවා. ඒ ටේස්ට් එක හොඳට මේක මික්ස් කරගන්නවා. මික්ස් කරගෙන ඊට පස්සේ අපි බටර් ස්ටික් එකක් ගන්නවා. ලිපේ සෝස්පන් එකක් තියලා ඒක හොඳට රත් වෙනකොට බටර් ග්‍රෑම් 110ක් 13ක් නේද තියෙන්නේ එකක 113ක් ඒ කියන්නේ බටර් 6ක් ඒක දාලා ඒක අපි හොඳට දිය කරගන්නවා දැන් මේ ෆිලින් එක මෙහෙම දාන්න ඕනේ නිකන් ඇපල් වලට බටර් සීනි මික්ස් කරලා මේක හදන්න පුළුවන් ඒ වුණාට මේ විදිහට මැද්දේ ෆිලින් එක හදලා ඇපල් පයි එක හැදුවම හරිම රසයි ඒ වගේම මේ කරන දෙයින් හොඳට ඒක එකතු වෙනවා එකතු වෙලා මැද්ද ඇපල් පයි එක කෑල්ල කැපුවාම මැද්ද හරිය ලස්සනට ගන්න පුළුවන් මේ කරන වැඩෙන් ඊට පස්සේ මේකට බටර් එක දිය වෙනකොට සාමාන්‍ය පිටි මේස හැඳි 3ක් සාමාන්‍ය පාන් පිටි මේස හැඳි 3ක් මේක ඉස්සෙල්ලා බටර් එක දිය කරගන්න චුට්ටක් ලිප වැඩි කරලා මේක දිය කරගන්නවා බටර් එක ඒකට ඒ පාන් පිටි ටිකක් දාලා පෙර white sauce හදනකොට කරන්නේ ඒ වගේ බටර් එක මේක හොඳට මික්ස් කරගන්නවා ඒ මික්ස් කරගෙන මේකට සීනි කෝප්පයක් ඉතින් සුදු සීනි දාන්නත් පුළුවන් නමුත් මම කැමති අර පාට ලස්සන වෙන්න මේකට brown sugar කෝප්පයක් දාන්න මම දාන්නේ brown sugar එකේ ඊපස්සේ ඒ brown sugar එක මේකට දානවා දාලා මේක හොඳට මික්ස් කරලා ඒක දිය වෙනකන් සෝස් එකක් වෙනකන් ලිපෙන් තියලා මේක හොඳ කැරමල් සෝස් එකක් මේක හොඳට කුක් කරගන්න මේක ඊට පස්සේ චුට්ටක් නිමුනට පස්සේ අපි අර කපාගත්ත ඇපල් එක මික්ස් කරනවා මික්ස් කරලා ඊට පස්සේ තමයි පයි එක පුරවගන්නේ මේකේ දැන් මේක හොඳට බටර් එක දිය වෙලා තියෙනවා දැන් ඊට පස්සේ අපි හදාගත්ත සෝස් එක අර කපාගත්ත ඇපල් එක හොඳට මික්ස් කරගන්න. දැන් මේක තමයි අපේ පයි එකේ ෆිලින් එක. ඊට පස්සේ අරක crust එක තුනී කරලා මේකෙන් ෆිල් කරගමු. දැන් මේ තියෙන්නේ ෆ්‍රිජ් එකේ මේක නම් පැය දෙකකට වැඩිය තිබුණා. තියලා ගත්ත පයි crust එක අපි මේකෙන් එකක් තුනී කරමු. තුනී කරලා මම මේ පයි එක හදන්න හිතන් ඉන්නේ මේ non stick pan එකේ එක අඟල් 10ක non stick pan එකක් රවුන්ඩ් සාමාන්‍ය කේක් pan එක වැඩි උස එකක් නෙමෙයි
අඟල් එකහමාරක් විතර උස එක. උසට ගත්තොත් අපිට උඩටම දාන්න වෙනවනේ. එහෙනම් මම ඒක ගත්තේ. ඊට පස්සේ අපි මේක හිමින් සීරුවේ රවුමට අපි තුනී කරගන්න ඕනේ. චුට්ටක් මේක සීතලයි. සීතල පොඩ අඩු වුණා නම් අපිට ලේසි මේක තුනී කරගන්න. මේක පොඩ්ඩක් මෙහෙම හිමින් රවුමට තුනී කරගන්න ඕනේ. දැන් මේක මෙහෙම හොඳට තුනීවට රෝල් කරලා මේක පොඩි කැඩෙන ගතියක් තියෙනවා. ඒක අර ෆ්ලේකි මේ පේස්ට්‍රි එකකින් තමයි එහෙම වෙන්නේ. ඒක ගැන මොකද හිතන්න එපා. මේක අපි කොලේ තියලාම තුනී කරාම අපිට කොලේ පිටින්ම අනිත් පැත්තට දාගන්න පුළුවන්. අර රෝල් එකේ ඇලෙනවා නම් පොඩ්ඩක් පාන් පිටි චුට්ටක් ගා ගන්න. ඊට පස්සේ අපි මේක අරගෙන පෑන් එක අරගෙන මේක කොහොමද දාගන්න. මෙහෙම තියලා මේ පැත්තට දාගන්නවා. දාගෙන අපි ඊටු ටික අතින් තමයි හදාගන්නේ. තුනී කර කර මේ ගාන්ට මේකේ උසට හදනවා. ඊට පස්සේ අපි මේක කොහොමද වහනවනේ. මේ ඊළඟ පළුවේ. එහෙනම් මේක හොඳට මේක ඉතින් පයි ඩිෂ් එකකම හදන්නත් පුළුවන්. මම නෝන් ස්ටික් එකට ආස හින්දා මම මේක හදනවා. දැන් අපි අර හදාගත්ත ඇපල් මිශ්‍රණය මේකට පුරව ගන්නවා. දැන් මේක අපිට කැමති පළතුරකින් කරන්න පුළුවන්. ඇපල්ම වෙන්න ඕනේ. එහෙම නැත්නම් සේවරිව හදා ගන්න පුළුවන්. මම ආසයි ඒකට white sauce වලට chicken අල මේ mushrooms එහෙම දාලා ඒ filling එක දැම්මහමත් හරිම රසයි. ඊට පස්සේ අපි මේක හොඳට මේකට fill කරගෙන ඊපස්සේ උඩින් අනිත් පයි කොටසින් එක වහගන්න. දැන් අපි ඊළඟ පයි ක්‍රස්ට් එක තුනී කරගත්තා. තුනී කරගෙන මේක සම්පූර්ණ රවුමට තුනී කරගෙන මේ පයි එක වහගන්නත් පුළුවන්. වහලා ක්‍රිස් ක්‍රොස් එකක් දාලා එහෙම කරන්න පුළුවන්. ඊට වඩා මම යන්නේ මේක ලැටිස් කරන්න. එතකොට අපි මේක මෙහෙම පටි පටි කට් කරගන්නවා. දැන් මම මේ පයි එක හැදුවේ තෑන්ක්ස් ගිවින් ඩේ එකට හදපු කෑම වේලට හින්දා මම මේකෙන් පයි මේ ක්‍රස්ට් එකෙන් චුට්ටක් ඉතුරු කරගත්තා. පොඩි ඩිසයින් එකක් දාන්න. දැන් මේක ලැටිස් කරලානේ තියෙන්නේ. මට හිතුණා ඒක උඩින් ලස්සන කොළ මොස්තරයක් දාන්න ඕන කියලා. එහෙනම් මම මේක ඉතුරු කරගත්තා. මේක ඉතින් අපිට අතින් කරන්න පුළුවන් දෙයක්. මේක මෙහෙම කපලා පිහියෙන් පොඩි මාක්ස් ටිකක් තියලා පොඩි කොළ ටිකක් අපිට පුළුවන්. ඒක ඉතින් හරියටම මේ පර්ෆෙක්ට් වෙන්න ඕනේ නැහැ. Tamanට ආස ඩිසයින්. එහෙම නැත්නම් කටර් එකකින් මල් කපලා එහෙම තියන්නත් පුළුවන්. මම ආසයි ෆ්‍රී හෑන්ඩ් කරන්න. ඒක මේ කටර් එකක් යූස් කරන්න ඕනේ නැහැනේ. ඒ හින්දා මේම ලස්සනට leaves ඩිසයින් එකක් දාමුකෝ. ඊට පස්සේ මේකට බිත්තර කහමදය සමහර අය සම්පූර්ණ බිත්තරේම ගහනවා. මට මං කැමති කහමදය විතරක් ගහන්න. මේ අපි මේකෙන් පොඩිට මලක් හදලා තියෙනවා. ෂූට් මලක්. මේක මලක්ද? බේක් කරනකොට කොහොම බේක් වෙයිද දන්නේ නැහැ. හරි. ෂූටි මලක්. ඊට පස්සේ බිතර කහමදේ එකක් අරගෙන සම්පූර්ණයෙන් මේක හොඳට බීට් කරලා එතකොට තමයි ලස්සන ගෝල්ඩන් කලර් එක එන්නේ. ඒක සම්පූර්ණයෙන්ම මේක උඩ බ්‍රෂ් කරන්න. බ්‍රෂ් කරලා මේක අංශක 200 විනාඩි 45ක් විතර බේක් කරන්න. අංශක 200 සෙන්ටිග්‍රේඩ් අංශක 200 විනාඩි 45ක්
විතර බේක් කරලා ඊට පස්සේ නිමුණාට පස්සේ තමයි මේක කපන්න ඕනේ. මේ තියෙන්නේ බේක් කරගත්තට පස්සේ ඇපල් පයි එක මම මේ ඩිෂ් එකෙන් ප්ලේට් එකකට මාරු කරගත්තා. දැන් මේක විනාඩි 45ක් තමයි මම බේක් කරේ. අපි කෑල්ලක් කපලා බලමු. මේක පොඩ්ඩක් නිමුණාට පස්සේ කපන්න ඕන. උණුවෙන් කපන්න හරි අමාරුයි. තුළ ලස්සනට ඇපල් ටික කුක් වෙලා උඩ ක්‍රිස්පි ෆ්ලේකි පේස්ට්‍රි එකත් එක්ක ඇපල් පයි එක තියෙනවා. මේක මේ විදිහටම සේවරි විදිහටත් ඔයගලන්ට හදා ගන්න පුළුවන්. ඉතින් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් අපි හම්බෙමු.